අද අපි දුවල පුතාලාට කියලා දෙන්න යන්නේ කලින් හදාගත්ත අලු කෙසෙල් කිරි හොද්ද ඒ ගෙඩිවල පට්ට වලින් බැදුමක් හදා ගන්නා විදිය. මේ බැදුම සාදා ගැනීමට අවශ්‍ය මොනවද කියලා මම දැන් පෙන්වන්නම්. අලු කෙසෙල් ගෙඩි පට්ට බැදුමට මේවා කහට එන නිසා මේ වතුර දාලා තිබ්බේ. මේවා මිරිකලා අරගෙන බදින්නේ. කහට පිපෙන්නේ නැති වෙන්න දෙහි ඇඹුල් ටිකකුත් මම එක් කර ගන්නවා මේ වතුර අලු කෙසෙල් ගෙඩි වතුර එකට. හීනියට කපාගත්ත අලු කෙසෙල් ගෙඩි පට්ට. හාල් මැස්සෝ. ගම්මිරිස් ස්වල්පයක්. කොච්චි. කරපුංචා. රටලුගුණු 100ක විතර ප්‍රමාණයක්. රම්ප පොඩි කෑල්ලක්. කුරුඳු පොඩි කෑල්ලක්. මිරිස් කෑලි කුඩු ස්වල්පයක්. රසපදමට ලුණු. අපි දැන් මේ විදියට සාදා ගන්න මේවා සියලුම දේ එකතු කරලා. අලු කෙසෙල් ගෙඩි පට්ට බැදුමට අපි මේකට පොල් තෙල් ටිකක් එකතු කරන් දැන් ලිපේ තියාගත්තා. මුලින්ම අපි හාල් මැස්ස බදිමු. හාල් මැස්ස ටික බැදීගෙන යනකොට කෙසෙල් ගෙඩි පට්ට දාන්න. කරපුංචා ටික එක්කව කරමු. රම්ප ටික දානවා. ලියාගත්ත රටලුණු කොච්චි. කුරුඳු කෑල්ලක් දැම්මා. මිරිස් එකතු කරනවා. මිරිස් කුඩු ටික. කුඩු ලුණු. දැන් හොඳට කවලම් වෙන්න හැඳි ගන්නවා. දැන් මේ බැදුම බැදීලා තියෙන්නේ. තව චුට්ටකින් බා ගන්න. අපි දැන් මේ බැදගත්ත අලු කෙසෙල් ගෙඩි පට්ට බැදුම මේ විදියට ඕගොල්ලොත් හදලා බලලා අපට කියන්න. මේ වගේ තවත් රසබර කෑමකින් අපි දූල පුතාලා ආයි දවසක හමු වෙමු. මේ ඉවතට ලන්න තියෙන අලු කෙසෙල් ගෙඩි පට්ට තමයි මේ බැදුමට හැදුවේ මම. මේ විදියට හදා ගන්න. දූල පුතාලාට බුදු සරණයි.